Hello guys, welcome back my YouTube channel මචං. අද උදේ පාන්දරම ඉතින් ගරීනා සුපිරිම ගල්කටස් වෙන ස්කින් එකක් දීලා තියෙනවා. ගල්කටස් නෙමෙයි මචං ඉතින්. මේ මං කියන වචනේ M590 තමයි මචං ස්කින් එක දීලා තියෙන්නේ. ඕක මචං සුපිරිම ස්කින් එකක් වෙනවා මචං. ඔය ගේම් එක විනාශ කරන ගන් එකක් වෙනවා දැන් ඉතින්. ඕක ඉතින් ආම් පෙනට්‍රේෂන් දෙක රීලෝඩ් ස්පීඩ් එක කියන්නේ ඉතින් ගේම් එක ඉවරයි. හරි මචං ඉතින් අපි ට්‍රික් ටික සේරම යූස් කරලා ඉවරලා අපි බලමු කොහොමද ඉවෙන්ට් එක කම්ප්ලීට් කරන්නේ කියලා. හරි බං ඉතින් තියෙන ට්‍රික් සේරම යූස් කරලා අපි මචං ඇවිල්ලා තියෙනවා මෙන්න මේ ඇඩම් දාගෙන. අපි ගෝල්ඩ් රොයල් එකටත් ස්පින් ටිකක් දෙමු. අම්මා නරකත් ඇවිල්ලා බං. හරි අපි ගෝල්ඩ් රොයල් එකට පොඩි ස්පින් ටිකක් දීලාම පටන් ගමු. මචං මං ට්‍රික් ටික සේරම යූස් කරලා ඉවරලා තමයි මචං මෙන්න මේ කියලා රෙකෝඩ් කරන්න ගත්තේ. නැත්තම් මචං උඹලා දකිනවා මචං ට්‍රික් ටික. ඊට පස්සේ ඉවරයි. උඹලා ඔක්කොටම වන් ස්පින් එන්න ගත්තාම ඉවරයි ඉවරයි. ඒක මචං ට්‍රික් ටික යූස් කරන උඹලට පෙන්නුවේ නෑ. හරි මචං අපි ස්පින් එකක් දෙමු ගැම්මට. උඹලා වන් ස්පින් නේ. එහෙම එන්නේ නෑ. හරිද? පොඩ්ඩක් ඉතින් කරවන්න ඕන. බලහන් වෙනවා. උඹලා වදිනවා. ඒ නෑ මචං බලමු අපි. සැලෙන්නේ නෑ, සැලෙන්නේ නෑ. ජීවිතේට සැලෙන්නේ නෑ. අපි බලමු ස්පින් ටිකක් දීගෙන. අර බලපන් යකෝ ළඟින් යනවා වදින්නේ නෑ. ඒ අවුලක් නෑ. ඔය කොහොම හරි වදිනවා. බලහන්කෝ වැදුණ නැත්තම්. ගැම්මක් ගැම්මක්. තව ටිකක් ස්පින් දීගෙන යන් අපි එක දිගට. ගරීනා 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 අනුභවයෙන් ගැම්මට වැදෙනු. ඩෝ ලයින් එකක් ගියේ නෑ. ඉස්සර. ලෝවෙත් වෙනවා, ලෝවෙත් වෙනවා. ඔන්න බලන් ගාය නැත්තම්. මෙන්න මේ ආකාරයට මචං මෙන්න මෙහෙම කරන්න ඕන. ඔන්න ඔක තමයි එන්නේ. බලමු. දුන්නේ නෑ, දුන්නේ නෑ. ෂේප් එක ගියන් අපි කොහොමද? ගැම්මක් ගැම්මක්. බලමු මොකද වෙන්නේ කියලා. උදේ පාන්දරම ඉතින් මචං ක්ලියර් චැට් කරමු. හරින එකෙන් බලහන් උදේ පාන්දර ගේම් ටික ඔක්කොම නැති කරලම දායිත් දන්නේ. බලමු ඉතින් මොනා කරන්නද? ඒක නම් සුපිරියම් මචං ඉතින් ගේම් එකේ තියෙන සුපිරිම ගන් එකක් තමයි බලමු. වැදුන්නේ නෑ, වැදුන්නේ නෑ. ඔය ගැම්මට තියෙන එක නෑ. ගැම්මට මචං සබ්ස්ක්‍රයිබ් කරපු නැති සෙට් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ගැම්මට ලයික් එකක් දාලා වීඩියෝ එක මචං තවත් සෙට් එකට බලන්න ගැම්මට වීඩියෝ එක ෂෙයා පාරක් දාමු මචං. වැදුන්නේ නෑ. අපි බලමු මේක එනවා මචං නෑ. ඔන්න බලහන්කෝ ආයෙත්. ලෝවෙත් ඔක වැදිලාම එන්නේ ක්ලේම් කරන්න වෙන්නේ නෑ. ලෝවෙත් එනවා. බලමු බලමු බලමු. ඔව් ජෙම් 1000ක් තියෙනවා. කරකෝලා බලමු. කරකෝමු බං. මොකද ලෝක වෙනවද? කරකෝනවද? කරකෝමු කරකෝමු. වැදුනා. අඩෝ නෑ බං. බලමු බලමු. කෑලි වලින් යනවා නම් 225 නේ. ඒත් අවුලක් නෑ බං මේක වාසි බං. ඔය නෑ ස්පින් එකක් දෙමු. මට තව එකක් දෙමු මචං. බලන්න. අම්මට සිරියේ වැදුනා. අඩෝ. අඩෝ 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 ගරීනා ගැම්මක් ඈ. M590 මචං එහෙනම් ගත්තාද ගැම්මට මචං? පිස්සුවක් ඈ ඒක නම්. සුපිරියක් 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 ගැම්මක්. හරි මචං ඉතින් අපි බලමු. අයිස් කොහොමද මේ ගැම්ම? බලමු මචං ඉතින් අපි වදිනවද කියලා මේක. ට්‍රේන් ග්‍රවුන්ඩ් පැත්තට යන්. ගැම්මට. අවුලක් නෑ මචං සේෆ් ගන්න එක නම් සුපිරියක් ආයි කියන්න අවශ්‍ය නෑ. සුපිරි ඉතින් මචං අද වීඩියෝ එක ඉවරයි. ඉස්සරහට තවත් සුපිරි වීඩියෝ ටිකක් දානවා මචං. කට්ටියම සෙට් වෙලා බලමු මචං ගැම්මට ලයිව් මචං. අපි ගියා.